Hello guys, කොහොමද ඔයගලන්ට? අද Life with Brian YouTube channel එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් මං ඇන්කර් වොච් එක ඉවර වෙලා ඉන්නේ. ඉතින් මගේ සගයා ඇවිල්ලා ඉන්නවා. මං එයාට හෑන්ඩ් ඕවර් කරන්න යන විදිය. ඔතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද ඒකෙදි මූලිකව ඔයාව රිලීව් කරන එක්කෙනාට මොනවාද අපි කියන්න ඕනේ කියන එක. ඉතින් මම 8:12 වොච් එක කරේ. ඉතින් දැන් 12:04 එක්කෙනා ඇවිල්ලා ඉන්නවා. ඔතකොට මම ඔයගලන්ට කියන්නම් කොහොමද වෙන්න ඕනේ කියලා. මුලින්ම අපේ වොච් එකේ වෙච්ච මූලික සිදුවීම් ටිකක් තියෙනවා නම් දැන් මගේ වොච් එකේදී බෝයි එකක් ගලවගෙන ඇවිල්ලා නැවට හේත්තු වුණා. ඉතින් මම ඒක එයාට ඉන්ෆෝම් කරා. ඒ වගේම කෝස්ට් ගාඩ්ලා ආවා. ඒගොල්ලෝ ඇවිල්ලා මගේ වොච් එකේමයි ගියේ. ඉතින් මම ඒක කිව්වා. ඒ වගේම වින්ඩ් එක හරි ස්ට්‍රෝං ඒක කියන්න ඕනේ. ඒ වගේම ඇන්කර් ලීඩින් එක කියන්න ඕනේ. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකත් කිව්වා ඇන්කර් ලීඩින් එක කියන ආකාරය. ඉතින් ඔය වගේ මූලික දේවල් ටික තමයි අපි එයාට කියන්න ඕනේ. ඉතින් ඒක තමයි මට කියන්න උවමනාව තිබුණේ. ආයෙත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගලන්ට ජය වේවා. ඉතින් මේ මගේ සගයා දැන් මම මෙයාට හෑන්ඩ් ඕවර් කරනවා. ඒ වගේම මම බ්‍රිජ් එකටත් ඉන්ෆෝම් කරනවා මම දැන් මෙයාට හෑන්ඩ් ඕවර් කරා කියලා. ඊට පස්සේ එයා ඒක ටේක් ඕවර් කරා කියලා ඉන්ෆෝම් කරනවා. ඔන්න ඔය විදිහට තමයි මේ සිද්ධිය වුණේ. මං හිතනවා ඔයගොල්ලෝ මේකෙන් හොඳ අයිඩියා එකක් ගනී කියලා. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගලන්ට ජය වේවා. ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා..